අපි හැමෝම ආසායෙන් වගේම ගොඩක් උනන්දුවෙන් තමයි බලන් ඉන්නේ අලුත් අවුරුද්දක අලුත් iPhone එකක් එනකම්. මේ අවුරුද්ද ටිකක් පරක්කු වෙලා වුණත් පහුගිය ඔක්තෝබර් මාසේ අලුත්ම iPhone 12 රිලීස් කරා. ඔයාලා දැනටමත් දන්නවා ඇති Apple මේ සැරේ iPhone 12 මොඩල්ස් 4ක් රිලීස් කරා. ඒ තමයි iPhone 12, iPhone 12 mini, iPhone 12 Pro සහ iPhone 12 Pro Max. ඉතින් මේ iPhones 4 අතරින් පවර්ෆුල්ම ෆීචර්ස් වැඩිම ඒ වගේම එක්ස්පෙන්සිව්ම මොඩල් එක වෙන iPhone 12 Pro Max එක ගැන තමයි අපි අද කතා කරන්නේ. TREKK YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම තාරුක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු iPhone 12 Pro Max එකේ ඩිස්ප්ලේ එක ගැන. මේක ස්ක්‍රීන් සයිස් එක අඟල් 6.7ක්. මේ නිසා මේක තමයි දැනට ඇවිල්ලා තියෙන iPhone 4න් ලොකුම ඩිස්ප්ලේ එකක් තියෙන iPhone එක. ඉතින් මේක ගොඩක් වීඩියෝස් බලන, ෆිල්ම්ස් බලන, ඒ වගේම ගොඩක් ගේම්ස් ප්ලේ කරන අයට නම් ගොඩක් වැදගත් වෙයි. හැබැයි මේ ඩිස්ප්ලේ එක ගැන නම් තව පොඩි දෙයක් කියන්න ඕනේ. ඒ තමයි ගොඩක් දෙනා බලාපොරොත්තු වුණා මේ සැරේ අලුත් iPhone එකට 120Hz ඩිස්ප්ලේ එකක් තියෙයි කියලා. ඒ වගේම මේ නොච් එක නැතුව ෆුල් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක් තියෙයි කියලා බලාපොරොත්තු වුණා. කොහොම නමුත් මේ සැරේ නම් ඒ බලාපොරොත්තු ඉටු වුණේ නැහැ. කොහොමද ඊළඟ අවුරුද්දේ iPhone එකේ නම් නොච් එකක් නැතුව ෆුල් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක් තියෙයි. ඒ වගේම 120Hz ඩිස්ප්ලේ එකකුත් බලා ගන්න පුළුවන් වෙයි. ඩිසයින් එක ගැන කතා කරොත් බැලු බැලමටම ලොකු වෙනසක් වෙලා තියෙනවා කියලා පේනුනේ නැතත් ඔයාට පේනවා ඇති හොඳට බැලුවොත් සයිඩ්ස් වල පොඩි වෙනසක් තියෙනවා. ඉස්සර කර්ව් වෙලා තිබුණු සයිඩ්ස් වෙනුවට දැන් තියෙන්නේ ෆ්ලැට් ඩිසයින් එකක්. හරියට බැලුවොත් මේ ඩිසයින් එක කලින් ආපු iPhone 5 ඩිසයින් එක වගේ කියලා ඔයාට පේනවා ඇති. පර්සනලි මම නම් මේ පෙනුමට ගොඩක් කැමතියි. මොකද මට හිතෙන විදිහට මේකෙන් iPhone එකට අමුතුම ප්‍රොෆෙෂනල් ක්ලාසි ලුක් එකක් ඇවිල්ලා තියෙනවා කියලායි මට හිතෙන්නේ. iPhone 12 රිලීස් කරන ඉවෙන්ට් එකේ මේ iPhones වල මේන්ම සෙලින් පොයින්ට් එක විදිහට මුළු ඉවෙන්ට් එක පුරාම Apple කතා කරේ 5G ගැන. ඔව් මේ තමයි පළවෙනි 5G iPhone set එක. හැබැයි අපේ රටේ නම් මේ iPhones ඔයාලා දැන් ගත්තත් තවත් අවුරුදු කීපයක් යනකම් නම් ඔයාට 5G experience කරන්න නම් බැරි වෙයි. හරි, අපි දැන් කතා කරමු මේකේ කැමරා සිස්ටම් එක ගැන. කැමරා සිස්ටම් එක ගත්තොත් මේකේ කැමරාස් තුනක් තියෙනවා. මේන් වයිඩ් එක, අල්ට්‍රා වයිඩ් එක සහ ටෙලිෆොටෝ එක. අල්ට්‍රා වයිඩ් කැම් එක ගත්තොත් 12 Pro එකත් එක්ක වැඩි වෙනසක් නැහැ. ඒත් මේන් වයිඩ් එකයි ටෙලිෆොටෝ එකයි 12 Pro එකට වඩා ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. මේන් වයිඩ් ලෙන්ස් එකේ සෙන්සර් එක අනිත් මොඩල්ස් වල සෙන්සර් එකට වඩා 147ක් විශාලයි කියලයි Apple සමාගම කියන්නේ. ඉතින් ඒකෙන් මොකද්ද කියවෙන්නේ? ඒකෙන් කියන්නේ මේකේ low light performance ගොඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා කියන එකයි. ඒ වගේම මේකට තියෙනවා වෙනම optical stabilizer එකක්. Apple සමාගම මේකට කියන්නේ sensor shift stabilizer කියලා. මේකෙන් කරන්නේ හොඳට වීඩියෝ ස්ටේබලයිස් කරලා ගන්න පුළුවන් වෙන එක. ඒ වගේම night time shots ගද්දි ඒ shots ගන්න යන වෙලාවත් මේකෙන් අඩු කරගන්න පුළුවන්. මොකද හොඳට ස්ටේබලයිස් කරන නිසා. අනිත් ඉම්ප්‍රූව් වෙන කැම් එක තමයි මේ ටෙලිෆොටෝ කැම් එක. iPhone 12 Pro Max එකේ ටෙලිෆොටෝ කැම් එකේ zoom එක 2.5ක්. මේ නිසා හොඳට portrait shots ගන්න පුළුවන් ලස්සනට. තව මේ සැරේ iPhone එකට ඇඩ් වුණු අලුත්ම hardware feature එකක් තමයි LiDAR sensor එක. මේකෙන් basically කරන්නේ auto focusing speed එකයි accuracy එකයි වැඩි කරන එක. මම මේ ගැන වෙනම වීඩියෝ එකක් කරා TREKK channel එකේ. ඉතින් ඔයාලට පුළුවන් පහළ description එකේ එහෙම නැත්නම් මේ උඩින් පේන link එකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. මේ සැරේ එලි දක්වපු iPhone 12 වල විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේකේ ඩිස්ප්ලේ එක එහෙම නැත්නම් මේ තියෙන glass එක ඉතාම ශක්තිමත් glass එකක්. Apple ලා මේකට කියන්නේ ceramic shield කියලා. Apple කියන විදිහට මේක තමයි දැනට ස්මාර්ට්ෆෝන් එක දැක ගන්න ලැබෙන ශක්තිමත්ම glass එක. ඉතින් ඉන්ටර්නෙට් එකේ තියෙන විවිධ drop tests බැලුමත් බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ ඩිස්ප්ලේ එක ගොඩක් ශක්තිමත් කියලා. මං හිතනවා මේක ඇත්තටම ගොඩක් වටින ෆීචර් එකක් කියලා. iPhone 12 Pro Max එකේ performance එක ගැන නම් ආය අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. benchmark testing වලත් අනිත් phones පරද්දන්න හැකි වෙලා තියෙනවා මේකේ මේ තියෙන අලුත් A14 Bionic chip එකත් එක්ක. ස්පීඩ් ටෙස්ට් බැලුවම අපිට බලා ගන්න පුළුවන් අනිත් ෆෝන්ස් වලට වඩා
ගොඩක් ෆාස්ට් පර්ෆෝමන්ස් මේ iPhone 12 එකේ තියෙනවා කියලා. ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන තවත් වැදගත් ෆීචර් එකක් තමයි මේකේ තියෙන බැටරි එක. අනිත් iPhone 12 මොඩල්ස් වලට වඩා ලොකුම බැටරි එක තියෙන්නේ මේකේ. ඒ නිසා iPhone 12 Pro Max එකෙන් ඔයාට හොඳ බැටරි ලයිෆ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් බැටරි එක ගැන කතා කරනකොට ඔයාලා දන්නවා මම මේ පොයින්ට් එකට එනවා කියලා. අලුත් iPhone 12 කිසිම එකක charging brick එකක් box එකේ එන්නේ නැහැ. Apple කියන්නේ මේක environment එක ගැන හිතලා ගත්ත තීරණයක් කියලා. කොහොම නමුත් මේක අනිවාර්යෙන් ඉස්සරහට ට්‍රෙන්ඩ් එකක් වෙයි. ඒ කියන්නේ අනිත් කම්පනීසුත් මේ තීරණය කොපි කරලා එයාලගෙන් එන අලුත් ෆෝන්ස් වලත් මේ charging brick එක නැතුව වෙයි කියලායි මම නම් හිතන්නේ. දැනටමත් ආරංචියක් යනවා ඉන්ටර්නෙට් එකේ මේ අලුතෙන් එන්න තියෙන Galaxy S20 එකෙත් charging brick එක box එකේ එන්නේ නැහැ කියලා. ඉතින් මෙතනින් iPhone 12 Pro Max එකේ review එක අවසන් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන හොඳ නරක ඔයා කැමති දේවල් අකමැති දේවල් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි ඒ ගැන කතා කරමු. TREKK channel එකෙන් මම තාරුක. ඉතින් තාක්ෂණ ලෝකයේ අලුත් සහ ඉන්ට්‍රෙස්ටිං දෙයක් අරගෙන ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.